ඉතින් අදත් ආදරෙන් පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. ඉතින් අද අපි බලමු කොහොමද ඔයාගේ ලැප්ටොප් එකට හෝ PC එකට හරියටම සිංහල හෝ වෙනත් භාෂාවකින් තියෙන ෆොන්ට් එකක් ඉන්ස්ටෝල් කරගන්න කියලා. ඉතින් අපි මේකෙදී අපි කතා කරමු සිංහල ෆොන්ට් එකක් කොහොමද අපි යූස් කරන්න කියලා. ඉන්ස්ටෝල් කරගන්න කියලා. ඉතින් ඔයා Google Chrome එක වෙනදා වගේම ඕපන් කරගෙන මේක ටයිප් කරන්න සිංහල ෆොන්ට් ඩවුන්ලෝඩ් කියලා. ඩවුන්ලෝඩ් කරලා කියපු ගමන් මෙතන එන්ටර් දුන්න ගමන් ඔයාගේ මෙතන එනවා ලින්ක්ස් ගොඩක් එනවා. මේ කැමති ලින්ක් ගිහිල්ලා ඔයාලට ඩවුන්ලෝඩ් කරන්නත් පුළුවන්. මෙතන මම යනවා පළවෙනි ලින්ක් එකෙන් තියෙන සයිට් එකට, වෙබ්සයිට් එකට. අපි එකෙන් බලමු කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් මෙහෙම ඉන්ටර්ෆේස් එකක් එනවා. එතකොට මේකේ තියෙනවා ඔයාලට ඕන ෆොන්ට්ස් වර්ග මෙතනින් පහළට යන්න මේ view all fonts දුන්නාම මෙතනින් මේකේ තියෙන ෆොන්ට්ස් බලා ගන්න පුළුවන්. ගොඩක් pages තියෙනවා. ඒ කියන්නේ ගොඩක් ෆොන්ට්ස් ඇති මේකේ ගන්න පුළුවන් ඒවා. ඉතින් අපි බලමු කොහොමද සිංහල ෆොන්ට් එකක් ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරන්න කියලා. එතන ඔයාලට ඉස්කෝලේ පොත රෙගියුලර් කියන එකත් පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න. අපි මෙතන බලමු FM අබේ X කියන ෆොන්ට් එක කොහොමද ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා යූස් කරන්න කියලා. ඉතින් ඩවුන්ලෝඩ් බටන් එක ඔබලා හරි. එතකොට මෙතන එනවා නිල් පාට බොක්ස් එකක් ඩවුන්ලෝඩ් ෆොන්ට් කියලා. අපි ඒක ක්ලික් කරලා බලමු. තාම මගේ ඩවුන්ලෝඩින් කියලා පෙන්නන්නේ නැහැ. ඒ නිසා අපි මෙතන ඩවුන්ලෝඩ් දුන්න නැත්නම් මොකක් හරි ප්‍රොබ්ලම් එකක් තියෙනවා නම් ඩවුන්ලෝඩ් කරන්න මෙතන ක්ලික් ඉන් here කියලා තියෙනවා. ඒක ක්ලික් කරලා බලමු. මේ ක්ලික් කරන්න ඕන උන්නේ ඩවුන්ලෝඩ් වුණා අපි. හරි. අපි දැන් බලමු මේක කොහොමද ඉන්ස්ටෝල් කරගන්නේ කියලා අපේ PC එකට හෝ ලැප්ටොප් එකට. මම මේක browser එක close කරලා යන්න download file එකට. download file එකේ මෙතන තියෙනවා FM අබේ ඔබ download වුණ ෆොන්ට් එක. එතකොට මේක අපි desktop එකට වගේ අරගෙන මෙතන install කරන්න එපා. මොකද මේක downloading එක්ක තියෙන නිසා ඔයාලට කැමති තැනක install කරන්න මෙතන ගොඩක් files තියෙන නිසා හොයාගන්න අමාරු වෙයි. ඒ නිසා මේක අපි copy කරලා අපි අලුත් folder එකක් හදාගමු. මේක දාගන්න. new දීලා folder එකක් හදාගමු. එතන දාන්න fonts කියලා. දැන් folder. එතකොට ඔයාලට font එක හරියට හොයාගන්නත් ලේසි. එතකොට මේක අපි open කරලා මෙතන අපි font එක paste කරමු. එතකොට ඔයාලා දන්නවද මේ RR file එක සාමාන්‍ය පරිදි extract කරන විදිහට extract කරගන්න දන්නව ඇති කියලා හිතනවා. ඒක extract කරගන්න මේක උඩ right click කරලා මෙතන යන dialog box එකේ මෙතන තියෙනවා extract here කියලා. ඒක click කරපුවාම මේක extract වෙනවා. right. මෙන්න මේ විදිහට file එක extract වුණා. එතකොට මේ file එකක් ආවා. මෙන්න මේක click කරලා ඉතින් මෙතනින් මේ install කියන බටන් එක දෙන්න තියෙන්නේ. ඊට කලින් මම font කියන එකට ගිහින් බලන්නම් මේ font එක මේකේ තියෙනවද කියලා. fonts කියලා මෙතන type කරන්නකෝ. fonts font setting ඉතින් මේකේ මෙතනත් බලා ගන්න පුළුවන් එහෙම එකක් තියෙනවද කියලා font එක available fonts කියන තැනින් FM
FM එහෙම එකක් පෙන්නුම් කරන්නේ නැහැ තියෙනවා කියලා. නෑ. ඔයාලට එතනින් ෆොන්ට්ස් හොයාගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් කෙලින්ම ෆොන්ට්ස් හොයාගන්න මේ විදිහට. පුළුවන් control panel එකට යන්න. control panel. control panel. දැන් search කරගන්න control panel කියලා. control panel එකට ගිහින් මෙතන තියෙනවා fonts කියලා. මෙන්න මේ fonts එක ක්ලික් කරපුවාම ඔයාලට fonts තියෙන ෆයිල් එකට යන්න පුළුවන්. හරි. මෙතන තියෙනවා ඔයාලට ඕන fonts. මේක අපි සර්ච් කරලා බලමු. මෙතන මෙන්න මේ උඩම තියෙනවා search fonts කියලා. එතන ක්ලික් කරලා font එක හොයාගන්න පුළුවන් තියෙනවා. FM කියලා ගහපුවාම මොකද font එකක් එන්නේ නැත. අපි බලමු අරක install කරලා මෙතෙන් එක එනවද කියලා. මෙතන font එක අපි මෙහෙම තියෙනවා. එතකොට මෙතන install දෙමු. installing කියලා වැටුණා. දැන් මේක install වෙලා තියෙනවා. එතකොට අපි බලමු අතෙන් ගිහලා ආයෙත් මේක search කරලා බලමු. FM අබේ කෙවල FM ගහපු ගාම මුකුත් තිබ්බේ නැහැ. ඊටු ටික ටයිප් කරන්න ඕනේ FM වලින් තියෙන මේ ෆොන්ට් එක විතරක් නිසා. මේක ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ ෆොන්ට් එක අපේ PC එකට. මෙහෙම තමයි සාර්ථකව PC එකට හෝ ලැප්ටොප් එකට ඔයාගේ ෆොන්ට් එකක් සිංහල හෝ වෙනත් ඕනම ෆොන්ට් එකක් ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් බලමු කොහොමද මේ ෆොන්ට් භාවිතයෙන් එතකොට මේ FM අබේ FM බින්දු මෙතිය ඔයාගේ ගොඩක් ෆොන්ට්ස් වර්ග තියෙනවා සිංහල ඒවා යූස් කරන්න යුනිකෝඩ්ස් ඕන වෙනවා. යුනිකෝඩ්ස් වලින් තමයි ගොඩක් වර්ඩ්ස් වල වෙනත් ඔයාලට අර සමහර ලිරික්ස් වීඩියෝස් හදන්නේ වගේ වීඩියෝස් හදද්දිත් යුනිකෝඩ්ස් භාවිතා කරලා තමයි ෆොන්ට්ස් වලින් වැඩ කරගන්න වෙන්නේ. ඒ නිසා අපි ඊළඟ වීඩියෝ එකකින් බලමු කොහොමද හරියටම ෆොන්ට්ස් වලින් යුනිකෝඩ්ස් භාවිතයෙන් ෆොන්ට් එක වැඩ කරන විදිය කොහොමද බලමු. ඉතින් subscribe කරන්න කියලා ඉල්ලනවා මගේ channel එක ආදරෙන්. ඉතින් අදට ඔයාලගෙන් සමු ගන්නවා. සුබ දවසක්.